දුකට පහොයා බලපු එකයි වරද? ඇයි මාව එලවලා දෙන්නේ නැත්තේ? ඇයි මාව හොයාගෙන පතාගෙන ආවේ හම්මහත්තයෝ? ඇයි? නෑ මං කටවහන්නේ. මං අද කතා කරනවා කවදාවත් කතා නොකරපු විදියට. ඔහේ මාවත් ඇලගින් ඒ ගෑණිව කසාද බැඳගත්තේ මට අලි ඇත්තු යාන වාහන තිබුණේ නැති හින්දා. හාමු මහත්තයා කසාද බැඳ ගෑණියෙක් නෙවෙයි බූදලයක්. ඒ බූදලේ තමුන්නාසිගේ අගවිස ඊයේ පෙරේද මං වැඩ කරන කන්තෝරට ඇවිල්ලා මට තර්ජනය කරලා ගියා. එයාගේ හිතේ මං ජීවත් වෙන්නෙත් මගේ දරුවා ජීවත් කරවන්නෙත් හාම් මහත්තයාගේ බූදලෙන් කියලා. එයා බයේ නෝ මං ඔහේගේ බූදලෙන් කොටක් ගණී කියලා. මට තියා මගේ බල්ලටත් එපා ඔහේගේ බූදලෙන්. කනවා මං. මං කටවන්නේ. මට තව ටිකක් තියෙනවා කියන්න. හාම් මහත්තයාගේ දූ කුමාරිකා මෙයාට රැවටිච්ච ගෑනු හොයාගෙන යන ගම. රැවටිච්ච ගෑනුට සංවිධානයක් අවශ්‍යලු. මං ඒ කුමාරිකාවට කිව්වා රැවටිච්ච ගෑනු එක බලාගෙන උත්තමාවිය මාලිගාවට යහපත් වෙන්න කියලා. මගේ දරුවන්ට කවුරුත් ඔය විදිහට පාච්චල් කරලා කතා කරලා නැහැ. මම ඒක කතා කරන්නේ නැහැ. මමගේ දරුවොත් එක ජම්මාන්ත වෛරයි. මමට හම්බෙනකොට හිටියේ කාමරයක. අනිපංගලමේ. ඒකට මොකාව ගියද කවුද දන්නේ? කර්මෙට මම්ම කරගෑවනේ. දැන් ඉතින් ඒ කරගහපු කර්මෙ බිම තියන්න පුළුවන්. එතකොට මටත් මං කරගහපු කර්මෙ බිම තියන්න පුළුවන්. හාම් මහත්තයා මේ ගෙදරට කුලිය ගෙවුවා. කෑණියෙකුයි ළමකුයි වෙනුවෙන් කරපු මහලුකු කෙරුවා වෝකනේ. ඊට පස්සේ මං ඒ කුලිය කොහොම හරි ගෙවා ගන්නම්. කරුණාකරලා හොඳ ඉතින් බහින්දා කිව්ව දොට්ට. ඒකල මට ගොරොක් ගහගෙන ඉවලා උන් ගෑනලනේ කතා කරලා. මම කිව්වා මං ඔයාර වෙන කවුරුත් බඳින්නේ නැහැ කියලා. අම්මා නම් කපාටම කඩන් පැන්නා. මම ඔයා බඳිනවා නම් අම්මා අප්පා මුළු සනු හරියම මට කරන්න කිව්වා. අපච්චි කිව්වා අපතේ එකම බලාපොරොත්තු මමයි. ඒ බලාපොරොත්තු විතරක් කඩ කරන්න එපයි කියලා. මං කොහොමද මගේ දෙමව්පියන්ට පිටුපාන්න රංජනි? ඔය වගේ උසල කතාවක් කියන්නද මා මේ වගේ ලස්සන තැනකට අරන් ආවේ? මට අපච්චි වෙනින් මේ දෙක කරන්න සිද්ධ වෙනවා රංජනි. මම ඔයගෙන් සමාව ඉල්ලන්නේ. සමාව දෙන්න බැරි වරදක් මං කරන්නේ. මට ඔයව අමතක කරන්න පුළුවන් කමකට කරන දෙයක්වත් නෙමෙයි මේක. මට බලාත්කාරයෙන් ඔයාට කියන්න බෑ පූජිතමාව කසාද බැඳ ගන්න කියලා. ඒ කාතකට අපේ පූජිතලගේ පරම්පරාවට කොහෙත්ම ගැලපෙන්නේ නැහැ. ඒත් අපි මෙච්චර කාලයක් ආශ්‍රය කළේ මෙහෙම වෙන් වෙන්න කියලා මන් දන්නේ නැහැ. රත්තං වන්දාන සම්බසෝ සබ්බේ බුද්ධා බලප්පත්තාපච්චේ කානං චයම් බලං අරහන්තනං තේජේන රත්තං වන්දාන සම්බසෝ